හැමෝටම සුබ දවසක්. ඔයාලා මේක දුවලා ඉන්නේ Arduino Lk YouTube channel එකත් එක්ක. අද අපි ටියුටෝරියල් පළවෙනි එක තමයි කරන්න යන්නේ. මේකෙදි මම කියලා දෙනවා LED එකක් බ්ලින්ක් කරන්න කොහොමද කියලා. දැන් මම බලමු මේකට ඕන අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මේකට ඕන Arduino Uno board එක. ඕන LED bulb එක. අපේ කනෙක්ෂන් නම් මෙච්චර කරන් තියෙන්නේ. දැන් මම ප්‍රෝග්‍රෑම් කරමු. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් comment එකක් දාන්න. යාළුවොත් එක්ක වීඩියෝ එක share කරගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.